ආයුබෝවන් හැම දෙනාටම. ඉතින් මට අද හැම දෙනාටම කතා කරන්න හිතුණා. මට ලැබිච්ච අත්දැකීමක් හැමෝත් එක්කම ෂෙයා කරගන්න ඕන කියලා මට හිතුණා. ඉතින් ප්‍රශ්නේ කතා කරොත් අද ලංකාවේ බහුතරයකට මූණ දෙන්න සිද්ධ වෙලා තියෙන ප්‍රශ්නයක් තමයි මේ හිසකෙස් ගැලවී යාම. ඉතින් ප්‍රශ්නේ තියෙන්නේ මේකට ගොඩාක් දෙනෙක් ගොඩාක් විදිහට මහන්සි වෙනවා. ගොඩක් විදිහට සල්ලි වියදම් කරනවා. නමුත් තමන් බලාපොරොත්තු වෙන කිසිම ප්‍රතිඵලයක් මේකෙන් සාර්ථකව ලැබෙන්නේ නැහැ. මේ ක්‍රමවලින් මොනවාද බෙහෙත් බීම, ක්‍රීම් වර්ග, හෝතෙල් වර්ග ආලේපනය කිරීම, ඇත්තටම හුදෙක් මේවා මාකටින් පර්පස් වලට කරන දේවල්. ඒක තමයි මම තේරුම් ගත්තේ යථාර්ථය. හැම දෙනෙක් වගේ මමත් සෑහෙන සල්ලි මේකට යට කරා. ඉතින් ඒ කිසිම දෙයකින් ප්‍රතිඵලයක් අත්වෙච්ච නැති නිසා මම වෙන විකල්පයක් ඇත්තටම මේකට හෙව්වා. මොකද හැමෝම කැමතියි කොණ්ඩයක් තියෙනවනම් ඒක ලස්සනට තියාගෙන ඉන්න. ඉතින් අනපේක්ෂිත විදිහට මෙහෙම කොණ්ඩේ ගියාට පස්සේ ඒක හැමෝටම පීඩාකාරී තත්ත්වයක්. ඉතින් මමත් ඒ විදිහට මුහුණ දුන්න කෙනෙක්, ඒ ප්‍රශ්නවලට මුහුණ දුන්න කෙනෙක්. ඉතින් අවුරුදු ගාණක් තිස්සේ ඇත්තටම. ඉතින් ඒ අතරතුර තවදුරටත් මේක සර්ච් කර ඉන්නකොට මට හම්බෙච්ච YouTube වීඩියෝ එකක් මාව සම්පූර්ණයෙන්ම වෙනස් කරා. ඉතින් මොකද්ද මේ වීඩියෝ එක? ඇත්තටම මේක හෙයා රීප්ලේස්මන්ට් කියන මෙතඩ් එක ගැන විස්තර කරන වීඩියෝ එකක්. ඉතින් මම මේ දුරටත් තවදුරටත් මේක පොඩ්ඩක් බලනකොට මට තේරුණා මේක කොණ්ඩයට ප්‍රතිකාර කිරීමක් නෙවෙයි, කොණ්ඩය පිටින් ඇලවීමක් සිදු කරන දෙයක්. ඇත්තටම මුලින්ම මට මේක ගැන මහ පුදුමයක් ඇති වුණා සහ බයක් ඇති වුණා. මොකද අපි මේ කොණ්ඩේ ඇලෙව්වට පස්සේ අපි පිරිස් අතරට යනවා, යාළුවෝ හම්බ වෙනවා, යාළුවොත් එක්ක නාන්න යනවා, එක එක ඇක්ටිවිටීස් කරනවා. එතකොට මේ එයා රීප්ලේස්මෙන්ට් එක කරගෙන ඉන්න අවස්ථාවේ මොකක් හරි අනපේක්ෂිත ප්‍රශ්නයක් වුණොත්, කොණ්ඩේ ගැලවීමක් සිදුනොත් අපි ලොකු ලැජ්ජාවකට පත් වෙනවා. ඉතින් ඊට අමතරව තව තිබුණු ප්‍රශ්නයක් තමයි මේකෙන් මේක දාගෙන ඉන්නකොට දුර්ගන්ධයක් හමයිද? ඒකත් සාමාන්‍යයෙන් ඕන කෙනෙක්ට හිතෙන දෙයක්. ඉතින් මේ ප්‍රශ්න, මේ සැකය තහවුරු කරගන්න මේ වීඩියෝ කරපු ආයතනයට, මේක සැලොන් යූ ෂයින් කියන ආයතනයට මම කතා කරා. ඉතින් මගේ අදහස්, මගේ කන්සර්න්ස් ටික ඒගොල්ලන්ට මම කිව්වා. ඉතින් ඒගොල්ලෝ මට හරි ආකාරයෙන් මේක පැහැදිලි කරලා දුන්නා. ඒක නිසා ඒගොල්ලන්ගේ සර්විස් එක ගැන මම පොඩ්ඩක් පැහැදුනා. මොකද කතා කරපු විදිහෙන් මට හිතුණා ගිහිල්ලා බැලුවොත් හොඳයි කියලා. කොහොමද මේගොල්ලෝ මේක කරන්නේ? මේකෙන් කොච්චර කල් මේක පවතිනවද? මේකෙන් අර මං හිතාගෙන හිටපු ප්‍රශ්න ඇති වෙන්න එකක් නැද්ද වගේ දේවල් කතා කරන්නත් එක්ක මං හෙට ගියා. ඊට පස්සේ මට අවබෝධ වුණා මේක කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ කියලා. මම එක තැනකින් විතරක් නෙවෙයි, තව කීප තැනකින් අහලා බැලුව ඇත්තටම මේකෙන් මොන හරි ඉම්පැක්ට් එකක් වෙනවාද කියලා. මොකද අපිට එක තැනකට ෆෝකස් වෙන්න බෑ. ඉතින් මම සියල්ල තහවුරු කරගත්ත පස්සේ මම තීරණය කරා මේ ආ රීප්ලේස්මන්ට් එක කරනවා කියලා. ඉතින් මම දාගත්ත දින වකවානුවල ඒ ආයතනයට ගිහිල්ලා මම ඒ වැඩේ කරගත්තා. ඊට පස්සේ මම කාලයක් මේක පාවිච්චි කරනකොට මට දැනුණා මං හිතාගෙන හිටපු කිසිම ප්‍රශ්නයක් මෙතනින් මතුවෙන්නේ නැහැ කියලා. කිසිම දුර්ගන්ධයක් හැමීමක්, හදිසිය කොණ්ඩය ගැලවී යාම, ඒ මුකුත් වෙන්නේ නැහැ. මේක හිසට ඉතා තදින් බද්ධ වෙලා තියෙන්නේ. ඉතින් ඒ අත්දැකීම මට තියෙනවා දැන් අවුරුදු ගාණක් තිස්සේ. ඒක නිසා මේ ප්‍රශ්නේ මුහුණ දෙන අය, මම කියන්නේ ලිකරුනේ සල්ලි නාස්ති කරනට වඩා මේ වගේ ඔප්ෂන් එකකට ගියොත් සල්ලිත් ඉතුරුයි, වැඩෙත් සාර්ථකයි, කිසිම බයක් වෙන්න දෙයක් නැහැ. ඉතින් ඒගොල්ලෝ හරියට ගයිඩ් කරනවා. සැලොන් යූ ෂයින් ආයතනය හරියට ගයිඩ් කරනවා, හොඳ සර්විස් එකක් දෙනවා. මොකද සමහර තැන් තියෙනවා වැඩේ බාරගත්තට පස්සේ මගහරිනවා. නමුත් මේ ආයතනය එහෙම නැහැ. අවුරුදු ගාණක් වෙනවා මම ඒගොල්ලෝ හරියට මේක ගැන හොයලා බලනවා. හරියට අපි රීප්ලේස්මන්ට් කරන්න යන කාලේදී ඒගොල්ලෝ හරියට ට්‍රීට් කරනවා. ඒක නිසා ඒක ගැන වරි වෙන්න දෙයක් නැහැ. මගේ වැඩේ සාර්ථකයි, ඒ අත්දැකීම ෂෙයා කරන්න ඕන නිසායි මම මේ විදිහට කතා කරේ. බොහොම ස්තුතියි.
Thank you.